Hello friends, කොහමද ඔයාලට? ඔන්න අද අපි අරන් ආවා ඉංග්‍රීසි කතාවට රටාවක් කියන විශේෂාංගය යටතේ අපේ දෙවෙනි විශේෂාංගය. අද අපි කතා කරනවා that's why. මෙන්න මේ ප්‍රේස් එක ඉස්සරහට ඉගෙන ගනිමු. Okay, let's go to the video. Daily English with Yuki. මොකද්ද මේ that's why? That's why කියන එකේ තේරුම තමයි අන්න ඒ නිසයි. මොකක් හරි දෙයක් කරේ හෝ කරන්නේ අන්න ඒ හේතුව නිසා කියලා අපි වාක්‍යයක් ගොඩනගා ගන්නකොට අපි මේ that's why කියන ප්‍රේස් එක වාක්‍ය මුලට යොදා ගන්නවා. අපි බලමු ඒ කොහොමද කියලා. දැන් අපිට කියන්න ඕනේ අන්න ඒ නිසයි මට ඔයාට කියන්න බැරි. සාමාන්‍යයෙන් මොන හරි දෙයක් ඔයාට කියන්න බෑනේ යන්න ඒ නිසා මොකක් හරි වෙන හේතුවක් නිසා. මේ අන්න ඒ නිසයි. ඒ කියන්නේ ඒ නිසා වගේ භාවිතත් එක්ක අපි වාක්‍ය සම්බන්ධ කරනකොට මේ ඉංග්‍රීසි වල අන්න ඒ නිසයි කියන අපි that's why යොදා ගන්නවා. අපි බලමු සම්පූර්ණ වාක්‍යයක් ගොඩනගා ගන්න. අන්න ඒ නිසයි මට ඔයාට කියන්න බැරි. දැන් අපි මේ වාක්‍ය කඩාගමු. අන්න ඒ නිසයි කියන එක වෙනම මට ඔයාට කියන්න බැහැ කියන එක වෙනම. දැන් මට ඔයාට කියන්න බැහැ කිව්වොත් අපි ඒක කියන වාක්‍ය I can't tell you. can't භාවිතා කියන શબ્දය භාවිතා කරන්නත් පුළුවන්. මම බොහෝ විට I can't භාවිතා කරනවා. I can't tell you. මට ඔයාට කියන්න බැහැ. දැන් කොහාටද අපි මේ අන්න ඒ නිසයි කියන ෆ්‍රේස් එක යොදාගන්නේ? එහෙනම් අපි that's why කියන භාවිතය වාක්‍යයේ මුලට ගන්නවා. අන්න ඒ නිසයි මට ඔයාට කියන්න බැරි. That's why I can't tell you කියලා සම්පූර්ණ වාක්‍ය අපිට ගොඩනගා ගන්න පුළුවන්. දැන් මේක තවත් පැටලෙන සහගත ඇති ඔයාලට. අපි තව ටිකක් ඉස්සරහට ගිහින් බලමු කොහොමද මේ වාක්‍ය අපි ගොඩනගා ගන්න කියලා මේ ෆ්‍රේස් එක භාවිතයෙන්. අපිට බොහෝ විට මේ භාවිතයෙන් වචන වාක්‍ය කතා කරන්න වෙනවා සාමාන්‍ය ජීවිතේදී. අපි බලමු කොහොමද ඒක ගොඩනගා ගන්න කියලා. බය වෙන්න එපා. මේක හරි ලස්සන, ලේසි, සරල වාක්‍ය ක්‍රමයක්. Okay? දැන් මේ that's why කියන ෆ්‍රේස් එකත් එක්ක අපිට අතීත, අනාගත, වර්තමාන කියන කාල තුනෙන්ම වාක්‍ය ප්‍රකාශ කරන්න පුළුවන්. අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් අපි ටිකක් බලමු අතීත කාල වාක්‍යයක්. ඒ කියන්නේ අන්න ඒ නිසයි මං එහෙ නොගියේ. මං එහෙ ගියේ නැත්තේ අන්න ඒ නිසා. දැන් මේ වාක්‍ය අපි හදාගමු. මම එහෙ ගියේ නෑ. I didn't go there. I didn't go there. අන්න ඒ නිසයි. That's why. මුලට දාගන්නවා. අන්න ඒ නිසයි මම එහෙ නොගියේ. That's why I didn't go there. That's why I didn't go there. අන්න ඒ නිසයි මම එහෙ නොගියේ. අපිට මෙහෙම කියන්නත් පුළුවන්. අන්න ඒ නිසයි මම එහෙ නොයන්නේ. දැන් වර්තමාන කාලෙන් මම එහෙ යන්නේ නැහැ. අන්න ඒ නිසා. එහෙනම් අපි වාක්‍ය සම්පූර්ණ වාක්‍ය හදමු. That's why I don't go there. That's why I don't go there. අන්න ඒ නිසා මං එහෙ යන්නේ නැහැ. අපිට අනාගත කාලෙන් මේක කියන්නත් පුළුවන්. අන්න ඒ නිසයි මම හෙට එහෙ නොයන්නේ. පැහැදිලිව අහගන්න. බොහොම පැහැදිලිව හිමින් කියන්නේ නැවතිල්ලේ මේක කර අහගත්තොත් ධාරණය කරගන්න ලේසි. ටිකක් අමාරුයි වගේ වාක්‍ය හිතෙන්න පුළුවන්. නමුත් මේ හා සමාන වාක්‍ය වල හදලා බලන්න. අන්න ඒ නිසයි මං හෙට එහෙ නොයන්නේ. එහෙනම් that's why I will not go there tomorrow. I will කියන එක I'll කියලා කෙටි කරගන්න පුළුවන්. That's why I'll not go there tomorrow. අන්න ඒ නිසයි මං හෙට එහෙ නොයන්නේ. අපිට මෙහෙම කියන්නත් පුළුවන්. අන්න ඒ නිසයි මට එහෙ යන්න බැරි. මට එහෙ යන්න බෑ. I can't go there. අන්න ඒ නිසා. That's why. That's why I can't go there. අන්න ඒ නිසා මට එහෙ යන්න බෑ.
මම හිතනවා මේ ක්ලිප් එක ඔයාලට ටිකක් පැටලිලි සහගත වෙන්න ඇති. එහෙම නැත්නම් ඔයාලා මාත් එක්කම ධාරණාත්මකව මේක අහගෙන ඉන්න ඇති. අපි බලමු. තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා සරල සාමාන්‍ය එදිනදා ජීවිතයේදී මේ that's why එක අපි වාක්‍ය ගොඩනගා ගන්න කොහොමද කියලා. ඉතින් මේ ගැන අදහස් වීඩියෝ එක බලන ගමන්ම මතක් කරනවා පල්ලෙහැන් ලියාගෙන යන්න. ඔයාලගේ කමෙන්ට් එක, ඔයාලගේ ආදරය මට ගොඩක් ලොකු ශක්තියක්. ඒ වගේම subscribe කරලා තියාගන්න. අපි දැන් බලමු එදිනදා අපි සාමාන්‍යයෙන් තවත් භාවිතා කරන වාක්‍ය කිහිපයක් මේ that's why කියන ප්‍රේස් එකත් එක්ක. අපි සාමාන්‍යයෙන් කියනවා අන්න ඒ නිසයි ඊයේ වැස්සේ. ඊයේ වැස්සේ අන්න ඒ නිසා. මොකක් හරි හේතුවක් නිසා. අපි කියනවා that's why it rained yesterday. That's why it rained yesterday. අන්න ඒ නිසයි ඊයේ වැස්සේ. අපි තව කියනවා අන්න ඒ නිසා මට සල්ලි ගොඩාක් ඕනේ. මට තියෙනවා ලබන අවුරුද්දේ ඉංග්‍රීසි ඩිප්ලෝමා එකක් කරගන්න. මට තියෙනවා ටැමිල් ඩිප් එකක් කරගන්න. අන්න ඒ නිසා මට සල්ලි ගොඩක් ඕනේ. මම ගොඩක් උපයන්න ඕනේ. කොහොමද කියන්නේ? That's why I need more money. That's why I need more money. අන්න ඒ නිසා මට සල්ලි ගොඩක් ඕනේ. That's why I need more money. අපිට තව කියන්න පුළුවන් අන්න ඒ නිසා මං ඒකට ගොඩක් බයයි. අන්න ඒ නිසා මං ඒකට ගොඩක් බයයි. That's why I am afraid of that. That's why I'm afraid of that. මේ afraid කියන වචනේත් එක්ක ඊට පස්සේ අනිවාර්යයෙන්ම of කියන නිපාතය යොදා ගන්න ඕනේ. කියන්නේ afraid වලට පස්සේ මොකක් හරි object එකක් යොදා ගන්නවා නම් afraid වලට ඒ object එක සම්බන්ධ කරන්න ඕනේ of කියන නිපාතයෙන්. That's why I'm afraid of that. අනේ නිසා මං ඒකට ගොඩක් බයයි. සාමාන්‍ය ජීවිතයේදී දැන් අපි අද කතා කරේ මම මූලික කරගෙන. අන්න ඒ නිසා මම ඒකට ගොඩක් බයයි. අන්න ඒ නිසා මට සල්ලි ගොඩක් ඕනේ. අපි මේකට ඒක වචන උක්තයක් දාගෙන බලමු. අන්න ඒ නිසා මාෂාට සල්ලි ගොඩක් ඕනේ. That's why Masha need more money. එහෙම නැත්නම් that's why she need more money. අන්න ඒ නිසා ඈ ඒකට ගොඩක් බයයි. That's why she is afraid of that. That's why Masha is afraid of that. මේ විදිහට අපට උක්තය වෙනස් කරගෙන ඒ හා සම්බන්ධව ඒ හා සමගාමීව වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. දැන් මම හිතනවා මේ අන්න ඒ නිසයි කියන වාක්‍ය පැටර්න් එක තේරෙනවා ඇති. තවදුරටත් අපහැදිලි නම් පල්ලෙහෙන් ලියන්න අපේ WhatsApp group එක හරහා හරි එහෙම නැත්නම් තවත් වීඩියෝ එකක් හරහා හරි කතා කරමු. ඒ වගේම තමයි ගොඩක් අය මගෙන් මේ දවස්වල කතන්දර PDF ඉල්ලලා තිබුණා. මට තව පොඩි කාලයක් දෙන්න. අපි app එක හරහා Yuki app එක හරහා කතන්දර PDF වලට දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ දිනවල app එකේ කටයුතු සිදු කරමින් යනවා. බොහොම ඉක්මනට app එක ඔයාලා අතටපත් කරනවා. ඉතින් ඒකත් මතක් කරගන්න සතුටින්. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් ලියන්න. Don't forget subscribe me and don't forget like and share. Okay, thanks for watching. Bye bye. See you tomorrow morning.